Oh, that's pulled away by Ravindran Dinu. All to go. Awful toss. That's it hard through the short. Batsman does well to cover that one. Oh, that's... Oh, he finds the gap and it's running down for four. There's a fielder chasing the ball. Oh. කාර්ය ඉතාමත් සහෝදරත්වයේ ලකුණක්, සහෝදරත්වයේ දසුනක්. ඔබ මෙලෙසින් මේ සාරි වලින් සැරසිලා තමයි අද දවසේ මෙලෙසින් ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම මෙන්න දැන් අර්ධ ශතකය සම්පූර්ණ කරනවා රවිනු රන්දිනු. ඒ අනුව රිච්මන්ඩ් විද්‍යාලය වෙනුවෙන් තවත් විශිෂ්ට ඉනිමක් මෙලෙසින් ගාලු ජාත්‍යන්තර ක්‍රිකට් ක්‍රීඩාංගණයේ ක්‍රියාත්මක වුණු කණ්ඩායම වෙනුවෙන් වාර්තා වන දෙවන අර්ධ ශතකය මෙන්න එවර වැරෙන් පහරක් ක්‍රියාත්මක වනවා. පන්දු වැදී යන බව හතරේ සීමාව අස්වන්නට. ඒ කඩුළු දෙකක් දැවි. එවර ෆුල් ටොස් පන්දුවට ඩ්‍රයිව් කිරීම ඉතා ගන්න නමුත් හැකියාවක් ලැබෙන්නේ නැහැ. එවර අවුට්සයිඩ් එජ් පන්දුව වැදී ඇදී යනවා පන්දුව හතරේ සීමාව වෙත. Ball to go in the over. That's check the drive, pass cover, might run away to. Oh, that's drilled hard down the ground. පන්දු යවන්න. ඒ අනුව සියාස් නෙත්මිරට නව පන්දු හිමි ඒ අනුව ඉල්ලීමක් සිදු කරනවා සමගින් දැවී යනවා. ඒ අනුව රිච්මන්ඩ් ඉනිමේ සිව්වන කඩුල්ල එළි දැවී යනවා. ඒ අනුව හොඳින් මෙතෙක් වෙලා පන්දුවට පහර දුන් ක්‍රීඩකයා ලකුණු 85ක් ලබාගෙන අනතුරුව අවුට්සයිඩ් එජ් ඔබට පෙනෙනවා ඇති. පිත්තේ පිටත අග්‍රයේ වැදී දැවී යන්නේ. ඉතාම කඩලු දෙකක් දැවී යාම මේ ඔබට පෙනෙන්නේ.